එන්න. මල්ලි මේ මගේ වයිෆ්ට ගැලපෙන හොඳ මොනවද බයිසිකල් තියෙන්නේ? සර් මොන වගේ බයික් එකක්ද බැලුවේ? සාමාන්‍ය ස්කූටි වගේ, ඔයාට ස්කූටි වගේ නේ. ස්කූටි වගේ තියෙන බයිසිකල් මොනවද තියෙන්නේ? එදා සර් මිස්ටර් අරන් දුන්නා වගේ බයික් එකක්. මිස්ටර්? මිස්ටර්? නෑ නෑ ඔයාට වැරදිලා මල්ලි. ඇයි සර් එදා ආවේ? අර කෙට්ටු උස නහය මැද ලපයක් තියෙන මිස් කෙනෙක් එක්ක? සුදු උස? නෑ වැරදිලා වෙන්න වැරදි. මට වරදින විදියක් නෑ. සර්ගේ නම විහඟ අබේවික්‍රම නේද? ඔව් ඔව් මෙයාගේ නම ඒක තමයි. කවුද කාත් එක්කද ආවේ? නෑ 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 වැරදිලා වැරදිලා. ඔයා පොඩ්ඩක් ඉන්නකෝ. මෙයා කාත් එක්කද ආවේ? කවුද කාත් එක්කද ආවේ? නෑ නෑ වැරදිලා කාත් මං කාත් එක්කද ආවේ? තමුසේ ඇයි ඔහොම බොරු කියන්නේ? කාත් එක්කද ආවේ? ඉතින් බොරු කරලා මට වැඩක් නෑ නේ මං කාත් එක්කත් ආවේ නෑ ඔක්කොම වැරදිලා. ගානක බොරු කිව්වොත් මං අවුලට එපා. කෑ ගහන්න ඉන්න. මොකද්ද කාත් එක්කද ආවේ කියලා කියන්න මට. කාත් එක්ක ඉන්නද කොහොම මං යමයි ඔයාට බයික් එකක් අරන් දෙන්න එපාද බයිසිකල්. මල්ලි මෙයා කවද්ද ආවේ මල්ලි? මිස් එදා අර කළු මහත එක්කෙනත් එක්ක ආව ප්‍රීමියර් එකක් ගත්තේ. එදාට පහුවදා. ප්‍රීමියර්? මණි මණි.